ඔන්න ඉතින් අදත් ඉතින් ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා ඉතින් යාළුවනේ මගේ YouTube channel එකට. ඉතින් අදත් ඉතින් කතා කරන්න යන්නේ e-money website එක ගැන. ඉතින් වැඩි කතා නැතුව ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම ඉතින් කතා කරමු. යාළුවනේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඉතින් යාළුවනේ පළවෙනි කමෙන්ට් එකේ තියෙන ඉතින් WhatsApp channel එකටත් ජොයින් වෙන්න අනිවාර්යෙන්. ඉතින් මගේ ඉතින් ඒක ඉතින් මේවල් විඩ්‍රෝ ගන්න ප්‍රූෆ් එහෙම දානවා. ඉතින් පළවෙනි ඉතින් යාළුවනේ ඔයාලට මේකෙන් ඉතින් පේනවා ඉතින් දැන්ට වැඩ කරන ප්‍රමාණය ඉතින් යාළුවනේ මේකේ සාමාජිකයන් ගාන පේනවා. ඉතින් යාළුවනේ මෙතන ඉතින් දෙවෙනිට ඉතින් ඔයාලට පේනවා ඉතින් යාළුවනේ මෙතන මේ පරිශීලනය ගෙවින් ලඳි කියලා. ඉතින් ඒ කියන්නේ මේ මෙච්චර ගාණක් ඉතින් මේ සයිට් එකෙන් ගෙවලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ මේක නිකුත් කරපු දිනේ ඉතින් මෙතන දැන්ට නිකුත් කරපු දින කීයක් වෙනවද කියලා මෙතන පේනවා. ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාගේ ඉතින් යාළුවනේ මෙන්න මේ ගැන මං ඉතින් වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරන්නම්. මෙතන ඉතින් මෙන්න මේක දෙන්න sign up with Google account කියන එක දෙන්න අනිවාර්යයෙන්. ඒක දීලා ඔයාගේ ඉතින් account එක තෝරලා දෙන්න. ඒක දුන්නාට පස්සේ ඉතින් යාළුවනේ ඔයාගේ ඩෑෂ්බෝඩ් එක දෙනවා. ඉතින් යාළුවනේ මේක සෙටින්ග්ස් හදන්න දෙයක් නෑ. ඉතින් යාළුවනේ ඩෑෂ්බෝඩ් එකට ආවන් පස්සේ ඉතින් මෙතන ඉතින් යාළුවනේ ඔයාට කෙලින්ම earn කරන්න පටන් ගන්නත් පුළුවන්. ඉතින් මෙතන ඉතින් යාළුවනේ ස්ටාර්ට් earning කියලා ඉතින් තියෙනවා. නැත්තම් මෙතන ස්ටාර්ට් earning කියලා තියෙනවා. හරිද? නැත්තම් මෙන්න මෙතන ස්ටාර්ට් earning කියලා තියෙනවා. ඉතින් මං ඉතින් යාළුවනේ මෙන්න මේ ස්ටාර්ට් earning කියන එක දෙනවා. ඕක දුන්නාට පස්සේ ඉතින් යාළුවනේ ඔයාට මේ වගේ එකක් ආවොත් එන්නේ නෑ. ඉතින් මේක මේ ඩිවයිස් මට මේ ෆෝන් PC එකෙන් මේක ඉතින් බලන්න බැහැ කියලා එතන කියන්නේ. ඉතින් හරිද? ඉතින් PC එකෙන් බලන්න බැහැ කියලා එතන කියන්නේ. මෙතන ඉතින් යාළුවනේ watch videos ඉතින් ඔයාලට ගාන මෙතන වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් තප්පර 15 ඉතින්. ඉතින් මේ කට්ටිය ඉතින් මේකට ගිහිල්ලා ඉතින් ඔයාලට මේ ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් මෙන්න මේ ඇප් එක. ඉතින් යාළුවනේ මෙතන ඉතින් YouTube ඒ කට්ටියගේ සයිට් ඒ කට්ටිය channel එකේ ඉතින් වීඩියෝ එකක් දාලා තියෙනවා මේ විදිහට. ඉතින් ඔයාලට ඉතින් යාළුවනේ මෙන්න මේක ඩවුන්ලෝඩ් කරලා එක දිගට ඉතින් වීඩියෝ ප්ලේ කරගන්න පුළුවන් ඉතින් එක දිගටම. ඊට පස්සේ ඉතින් යාළුවනේ මේක ටික වැඩි මේ පැත්තට ගියන් පස්සේ රෙෆරල් කියන එක තියෙනවා. ඉතින් රෙෆරල් කියන එකට ගියන් පස්සේ වලින් ඔයාලට පේනවා ඉතින් මේක ඉතින් යාළුවනේ ලෙවල් මේක මං මේක ගැන කතා කරන්න ඉතින් මේක ඉතින් යාළුවනේ ඊට පස්සේ අරගෙමයි තියෙන්නේ. මෙතන ඉතින් ඒ කට්ටිය ටෙලිග්‍රෑම් චැනල් එකක් තියෙනවා ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මං ආයෙත් ඩෑෂ්බෝඩ් එකට යනවා. මේක වීඩියෝ එකක් දාන්න ඕන නම් ඉතින් යාළුවනේ මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ තුන්වෙනි එකට හතරවෙනි එකට යන්න ඉතින්. හතරවෙනි එකට ගියන් පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට මේ වගේ එකක් එයි ඉතින්. ඔයාලට ඉතින් යාළුවනේ මේකේ Tron TRX කියන කොයින් එකෙන් ගන්න පුළුවන් USDT එකෙන් ඉතින්. ඊට පස්සේ USDT BP කියන 20 කියන කොයින් එකෙන් ගන්න පුළුවන් ඉතින් 0.2කින් ඉතින්. ඊට පස්සේ මෙන්න මේ කොයින් එකෙන් ගන්න පුළුවන් ඉතින් 0.1කින් ඉතින්. ඊට පස්සේ මේකේ මේ මෙතන amount එක ගාලා ඉතින් මේක දුන්නාන් පස්සේ ඉතින් ඔයාගේ අනෙක් ටික ෆිල් කරන තැනට ඉතින් ඇඩ්‍රස් දීලා ඉතින් යන්න විතරයි තියෙන්නේ. ලේසි ඉතින් යාළුවනේ ඒ ටික ඉතින්. මෙතන ඉතින් යාළුවනේ මම ඉතින් ආය යනවා ඩෑෂ්බෝඩ් කියන එකට. ඉතින් යාළුවනේ මං අර ඉතින් වීඩියෝ එකේ පටන් ගෑමම කිව්වේ ඉතින් මෙන්න මේ බැජ් එක ගැන ඉතින් කියලා දෙන්නම් කියලා. එතනට යන්න ඉතින් ඊට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ විදියට ඉතින්. ඉතින් මේක ඉතින් ස්පෙෂල් වීඩියෝ සඳහා දීමනාව ඉතින් යාළුවනේ මේක ඉතින් පළවෙනි ලෙවල් එකේදී 5.5ක් ඔයාලට ගෙවන්න නැහැලු. ඒ කියන්නේ චුට්ටක්වත් වැඩි නෑලු, පොඩි ගාණක් ඉතින් හම්බෙන්නේ. හරිද? ඊට පස්සේ යාළුවනේ මෙතන රෙෆරල් බෝනස් එකක් කිසිම සත හම්බෙන්නේ නෑ රෙෆරල් කරාට. ඒ සත පහක් නෙමෙයි හම්බෙනවා ලාවට ඉතින් ටිකක් විතර හම්බෙනවලු. මේක ඉතින් යාළුවනේ විඩ්‍රෝ ෆ්‍රී එක 4ක් ගන්නවලු. හරිද? ඉතින් යාළුවනේ මේක ඉතින් ඔයාලට දෙවෙනි ලෙවල් එකට ආවන් පස්සේ පේන විදිය මෙතන වීඩියෝ එකට ඉතින් 4ක් ගෙවනවලු වැඩිපුර ඉතින්. හරිද? ඊට පස්සේ මේක රෙෆරල් කරනකොට 4ක් ගෙවනවා. මෙතන ඉතින් විඩ්‍රෝ ෆ්‍රී එක ඉතින් විඩ්‍රෝ ෆ්‍රී එක ඉතින් චුට්ටක් අඩු කරලා ඉතින්. හරිද? මේක හැම එකකම ඉතින් ඒ වගේ තමයි ඉතින් යාළුවනේ. හරිද? ඔයාලට ඉතින් යාළුවනේ ලෙවල් 9 ඉතින් ලෙවල් 9 ඉඳන් ඔයාලට ඉතින් හොඳට earn කරගන්න පුළුවන්. යාළුවනේ ඔයාලට මේ ලෙවල් මේ 12 දී පේනවා ඉතින් මෙන්න මේ වගේ එකක් මේ. ඔක්කොම 100 100 තියෙන ඉතින් යාළුවනේ විඩ්‍රෝ ෆ්‍රී නෑලු ඉතින්. ඒකට ගියා කියන්නේ ඉතින් හරි ඉතින් මං හිතනවා මේ ටික ඔයාලට තේරුණා කියලා. මේකේ ලෙවල් යන්න යන්න ඉතින්, එන ඉන්කම් එක වැඩි වෙන එක විතරයි වෙන්නේ. හරිද? ඉන්කම් එක වැඩි වෙනවා. ඉතින් එච්චරයි ඉතින් යාළුවනේ. හරිද? මේක ඉතින් යාළුවනේ ලෙවල් 3 ගාන මේ දාලා තියෙන මේ ඔය තියෙන ගානට ඉතින් ඔය ටික කියව ගන්න පුළුවන් ඔයාලට. හරි ඉතින් අදට වීඩියෝ එක ඉවරයි ඉතින් යාළුවනේ. සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් සෙට් ලයින් එක දිගටම ඉතින් වටිනා වීඩියෝ දැනගන්න ඉතින් බෙල් අයිකන් එකත් ඔන් ඕල් දාලා තියාගන්න. අදට ගිහිල්ලා එන්නම් ඉතින්. Good bye.